ගෞතම බුදුරජාණන් වහන්සේගේ ඉපදීම, බුදුවීම, පිරිනිවන් පෑම අද වැනි වෙසක් පුන් පොහෝ දිනක සිදු වූ බව ඉතිහාසයේ සඳහන් වෙනවා. සැදැහැවත් බෞද්ධ පින්වතුන් වශයෙන් ඔබ දාන සීල සමාධි ප්‍රඥා මාවතේ ගමන් කර සංසාරයෙන් එතෙර වෙන්න නිවන් සාක්ෂාත් කරගන්න කියා මා දන්වන අතර, රටේ කඩා වැටි ආර්ථිකය හේතු කොටගෙන අල්පේච්ඡත්වය තුළින් නිවන් සාක්ෂාත් කරගන්න ලැබේවා කියා ප්‍රාර්ථනා කරන අතර, ආර්ථිකය කඩා වැටී හේතු කොටගෙන ඔබ අයෝනිසෝ මනසිකාරී ගත වී ගත වුවහොත් ඔබට සංසාරයෙන් එතෙර වීමට නොහැකි බව මා කනගාටුවෙන් දන්වන බවත්, අල්පේච්ඡ ජීවිතයක් තුළින් නිවන් සාක්ෂාත් කරගන්න යෝනිසෝ මනසිකාර සුභවාදී සිතුවිලිත් එක්ක දාන සීල භාවනා සීල සමාධි ප්‍රඥා මාවතේ ගමන් කර නිවන් සාක්ෂාත් කරගන්න ලැබේවා කියා මා එක සිතින් ප්‍රාර්ථනා කරනවා..